ada tahu sweet home dia boleh terasa kayak makanan. Ada mah hadannya ini spicy vegetable egg roti එකක් එන වැඩි කතාබහක් නැතුව අපි roti එක හදන්නේ යමු. අද මම පාම්පිටි 300ක් තමයි පාවිච්චි කරන්නේ මේ roti එක හදාගන්න. පාම්පිටි ඔයගොල්ලෝ හලලා ගන්න. ඒ වගේම අද මම vegetable පාවිච්චි කරනවා. carrot හීනියට කපාගත්තු carrot. පොඩියට කපාගත්තු බෝන්චි. මෙතන මම අරන් තියෙන lime miris. ඒ වගේම හීනියට කපාගත්තු ලුණු ගෙඩිය. තක්කාලි ගෙඩිය. අනිත් ලුණු පොළ ටිකකුත් අපි අද රොටි එකට එකතු කරගන්න. හරි දැන් අපි මේ ඔක්කොම හොඳට කලවම් කරගන්න ඕන. ඒ වගේම බටර් මේස හැන්දකුත් එකතු කරගන්නවා. හරි දැන් අපි අද රොටි එකට ලුණු තේ හැන්දකුත් එකතු කරගන්න ඕනේ. හරි දැන් අපි වතුර ටික ටික දාලා මේක අනා ගන්න ඕනේ හොඳට. ඉතින් මම ලී හැන්දෙන් අන්න ඊට පස්සේ ලී හැන්දට ටිකක් ඩෝ එක බර ගතියක් එනකොට මම අතින් නීට් කරන්න පටන් ගන්නවා. හරි දැන් අපි වතුර කෝප්ප භාගයක් තමයි එකතු කරගත්තේ. මේක හොඳට නීට් කරගන්න ඕන විනාඩි 5ක් විතර. මේ විදිහට ඔයගොල්ලෝ ඩෝ එකේ තෙල් චුට්ටක් ගාගෙන බෝල වෙන් කරගන්න ඕනේ. මේ විදිහට පිටි චුට්ටක් කිහගෙන මේ විදිහට අපි බෝල හදා ගන්න ඕනේ. හරි දැන් මම මේ විදිහට පොඩියට ඩෝ බෝලයක් හදාගෙන තෙල් ටිකක් ගාලා තමයි තියාගත්තේ. දැන් අපි මේක හොඳට තුනී කරගන්න ඕනේ. ඔයගොල්ලෝ මුලින්ම මේ විදිහට තෙල් චුට්ටක් ගා ගන්න. ඊට පස්සේ පිටි ටිකකුත් තිහ ගන්න. මේ විදිහට අතින් හොඳට තුනී කරගන්න ඕනේ. හරි දැන් අපි පෑන් එකට තෙල් චුට්ටක් දා ගන්න ඕනේ. හරි දැන් අපි පිත්තර මිශ්‍රණය හදාගන්න යන්නේ. මම මෙතන පිත්තර දෙකක් අරන් තියනවා අද. මම දැන් ඒකට හීනියට කපාගත්තු කරපිංච ඒ වගේම කෑලි මිරිස් තේ හැන්දක් එකතු කරගන්නවා. ඒ වගේම ලුණු චුට්ටකුත් එකතු කරගන්න ඕනේ. මේක අපි සාදාගත්තු රොටියක උඩින් තමයි තවර ගන්න ඕනේ. හරි දැන් අපි අනිත් පැත්ත මේ විදිහට හොඳට බේක් කරගන්න ඕනේ. සුවඳක් එහෙම එනවා. දැන් ඔයගොල්ලෝ මේ විදිහට කලින් ටික වෙලාවක් පුච්චගත්ත පැත්තේ තමයි විතර සාරු දාගන්න ඕනේ. හරි යටපැත්ත හොඳට පිච්චුණයින් පස්සේ මේක අපි අනිත් පැත්තට දාලා මේ පැත්තට ආයි පුච්ච ගන්න ඕනේ.
හරි දැන් අපි මේ පැත්තේ බිත්තර සාරු ගා ගන්න ඕනේ. කලින් විදියටම හරි දැන් අපි මේ පැත්තත් හොඳට පුච්ච ගන්න ඕනේ. හරි දැන් අපි දෙපැත්ත රොටිය හොඳට පුච්ච ගත්තා. දැන් අපි මේක ලිපින් බාන්නයි යන්නේ. රොටියක් ඇත්තටම මේක හරිම රසයි. උදේට ඔයගොල්ලෝ අනිවාර්යෙන්ම හදලා බලන්න. ඉතින් සුපුරුදු පරිදි ඔයගොල්ලෝ මේ වීඩියෝ තුන අලුත්ම අත්දැකීමක් ලැබුවොන අපිට ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙනම් අපි එක රොටියක් බලමු මොන වගේද කියලා.